මම කවුද දන්නේ නැද්ද? අලුත් මන්ත්‍රී මහනුවර රෝහල් පාරේ චණ්ඩි පාට් දාලා පොලිසියත් කැඳවලා තියෙනවා. මේ ලංකාදීප පුවත්පතේ ගෙන සටහනක වාර්තා කර තිබෙන්නේ. මේ වාර්තාව මුල් පිටුවේ සටහනක දක්වන්නේ ජේ.එල්. ජයසිංහ මහනුවර ජාතික රෝහල මැදින් වැටී ඇති මාර්ගය හරහා අනන්‍යතාව හෙළි නොකර සිය රථයෙන් ගමන් යාමට පැමිණි මහනුවර දිස්ත්‍රික් තරුණ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක්ට රෝහල් පරිශ්‍රයේ මාර්ගයට ඇතුළු වීමට රෝහලේ ආරක්ෂක අංශ නිලධාරීන් අවසර දීලා නෑ. මේ අවස්ථාවේ මන්ත්‍රීවරයා තමන් කවුද කියා අඳුනන්නේ නැද්ද? රෝහලේ ආරක්ෂක නිලධාරීන් විමසූ විට ආරක්ෂක නිලධාරීන් එම තරුණ මන්ත්‍රීවරයා කවුදැයි නොහඳුනන බව පැවසීම නිසා රෝහල් පොලිසි නිලධාරීන්ද එම ස්ථානයට කැඳවන්න සිදු වුණා. පොලිස් නිලධාරීන්ද මේ තරුණ මන්ත්‍රීවරයා හඳුනා නොගැනීම නිසා එම ස්ථානයේ අර්බුදකාරී තත්ත්වයක් ඇති වුණායි කියලා කියන්නේ. මේ පසුව තරුණ මන්ත්‍රීවරයා මහනුවර උසස් පොලිස් නිලධාරියට සිද්ධුව දැනුම් දීලා තියෙනවා. මේ සිද්ධිය ඉකුත් 24 වෙනිදා දහවල් 11ට පමණ සිද්ධ වෙලා තියෙන්නේ. තරුණ මන්ත්‍රීවරයා සමග උණුසුම් වචන හුවමාරුවක යෙදුණු පාර්ශ්වයේද එම මන්ත්‍රීවරයාට පැවසුවේ අපි මාලිමා ආණ්ඩුවට ඡන්දෙ දීලා තමුන්නාන්සේලා පත් කරගත්තේ පසුගිය ආණ්ඩුවේ අය වගේ චණ්ඩි පාට් දාපු අය පත් කරගන්න නෙමෙයි කියලායි කියන්නේ. තරුණ පාර්ලිමේන්තු මන්ත්‍රීවරයා තමන් කවුදැයි හඳුනාගත හැකි නිල ලාංඡනයක් ඔහුගේ රථයේ ප්‍රදර්ශනය කර තිබුණා නම් රෝහල් පරිශ්‍රයට ඇතුළු වීමට කිසිදු බාධාවක් නොවන බව රෝහල් පාලනාධිකාරිය සහ ආරක්ෂක අංශය ප්‍රකාශ කළ බව තමයි එම සටහනේම වාර්තා කර තිබෙන්නේ. ශ්‍රම දානය සුද්ධ කරා කිව්වට වල් පැල දෙක තුනක් තාම ඉතුරු වෙලා තියෙනවා නේ. ඒවා ඊළඟ ශ්‍රම දානෙන් කරමු.